අයිබෝවන් යාළුවනේ ඔන්න අදත් ගෙනාවා හරිම ලේසි අදුරු පාසක්. ඕගොල්ලෝ දන්නවද අපි අද හදන්නේ මයිලෝ අයිස්ක්‍රීම්. හරියටම කිව්වොත් අයිස් පාලම්. අපි බලමු අපිට ඕන කරන දේවල් මොනවද කියලා. අපිට ඕන මයිලෝ, සීනි, උණු වතුර, මේ වගේ අයිස්ක්‍රීම් කාලා ඉතුරු වුණ ස්ටික් කීපයක්, අවශ්‍ය ප්‍රමාණයට කප්. මේකද ප්ලාස්ටික් කප් වගේ නම් වඩාත් හොඳයි. තව මේ වගේ කාඩ්බෝඩ් කෑලිත් ඕන. ඒ අය කියලා ඔයාලට වීඩියෝ එක බලනකොට බලන්න පුළුවන්. හරි. දැන් අපි පටන් ගමු. ඉතින් අපි මයිලෝ සහ සීනි කෝප්පෙට දාගෙන උණු වතුර එක් කරගෙන හොඳට කවලම් කරන්න. ඊට පස්සේ පරිස්සමින් පොඩි කෝප්ප වලට වක් කරගන්න. මෙන්න මෙහෙම. දැන් අපි අර කාඩ්බෝඩ් කෑලි මෙන්න මෙහෙම කපා ගන්නවා. දැන් මේ වගේ ස්ටික් මේ වගේ රඳව ගන්නවා. මොකද අපිට මේ ස්ටික් එක කෙලින් තියෙන්න ඕන නිසා. දැන් මෙන්න මේ විදිහට දාගමු. දැන් හරි. දැන් තියෙන්නේ මේක පරිස්සමින් ඔයාලගේ ෆ්‍රිජ් එකේ අද ශීතකරණයට දාන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න.